අපේ කතාව ඉවරයි. ඉංග්‍රීසි වලින් කියමු. කෙනෙක් එක්ක ඉංග්‍රීසියෙන් සංවාදයක් ඇති වෙද්දී හොඳින් හෝ නරකින් අපි කොහොමද මේ සංවාදය ඉවර කරලා දාන්නේ? අන්න ඒ ගැන අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු. පුංචි වාක්‍ය ඛණ්ඩ කීපයක් ඔයාලට මම කියලා දෙනවා. මේ වාක්‍ය ටික කටපාඩම් කරගත්තත් හරි ලස්සනට ඔයාලට පුළුවන් කෙනෙක් එක්ක කරන කතා බහ නවත්තන්න. ඔයා හිතන්නකෝ ඔයා කතා බහ කරන්නේ ඔයා කැමතිම කෙනෙක් එක්ක කියලා. ඉතින් මේ සංවාදේ ඉවර කරලා ආපහු අපි මුණ ගැහෙමු කියලා අපි කොහොමද කියන්නේ? මෙන්න මේ වාක්‍ය ඛණ්ඩ තුන මතක තියාගන්න. It's been good talking to you. ඔබත් එක්ක කතා කිරීම ලැබීම හොඳයි. It's been good talking to you. ඊළඟට let's catch up soon. අපි ආපහු ඉක්මනින් මුණ ගැසෙමු. Let's catch up soon. Let's meet up again soon. Bye for now. Let's meet up again soon. Bye for now. දැනට bye කියලා කියනවා මම ඔයාට. හැබැයි අපි ආපහු ඉක්මනින් මුණ ගැහෙමු. දැන් හිතන්නකෝ කෙනෙක් එක්ක කරන කතා බහේදී ඒ පුද්ගලයා හෝ ඔයා අපහසුවටපත් වෙනවා. මේ කතාව ඉවර කරන්න ඕනි කමක් එනවා. අන්න එතනදී මේ වාක්‍ය ටික ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. Sorry, I have got to go. සමා වෙන්න මට දැන් යන්න වෙනවා. Well, I won't keep you any longer. හොඳයි මම තවදුරටත් ඔයාලව තියාගන්නේ නැහැ. එහෙම නැත්නම් මම තවදුරටත් ඔයාව තියාගන්නේ නැහැ කතා බහ කරන්න. දැන් ඔන්න මීටින් එකක් කියලා හිතන්නකෝ. ඔය මීටින් එකේදී ඔයා මොනවා හරි කියනවා අහගෙන ඉන්න අයට එපා වෙලා තියෙන්නේ. එතනදී අපිට කියන්න පුළුවන් හරි දැන් මම මේක ඉවර කරනවා. තවදුරටත් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම තවදුරටත් ඔයාලව තියාගන්නේ නැහැ කියලා. අන්න ඒ වගේ අවස්ථාවක well I won't keep you any longer කියලා පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට sorry I must be off. සමා වෙන්න මට දැන් ඉවත් වෙලා යන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් මට මෙතනින් යන්න සිද්ධ වෙනවා. sorry I must be off. ඊළඟට වැදගත්ම කොටසක්. ඔයා හිතන්නකෝ ඔයා ප්‍රොෆෙෂනල් විදිහට කාත් එක්ක හරි සාකච්ඡාවක නිරත වෙනවා. වෘත්තිමය වශයෙන් ඔයා මොකක් හරි සාකච්ඡාවක නිරත වෙනවා. එහෙම නැත්නම් ඉන්ටර්විව් එකකට ෆේස් කරලා අවසානයේදී නැගිටලා එන්න හදනවා. අන්න ඒ වගේ අවස්ථාවකදී ඒ සාකච්ඡාව ඔයාට ඉවර කරන්න පුළුවන් මෙන්න මේ වාක්‍ය පාවිච්චි කරලා. It's been pleasure talking to you. It's been pleasure talking to you. ඔබත් එක්ක කතා කිරීම සතුටක් කියන අර්ථය තමයි මෙතනදී ඉස්මතු වෙන්නේ. ඒ වගේම මේ වගේ වැදගත් සාකච්ඡාවක ඔයා නිරත වෙලා ඉද්දී ඇත්තටම හදිස්සියේ අවස්ථාවක් ඇවිල්ලා ඔයාට සිද්ධ වෙලා තියෙනවා ඒ ස්ථානයෙන් නැගිටලා යන්න. ඒ වගේ අවස්ථාවක ඒ සාකච්ඡාව ඔයාට ඉවර කරන්න පුළුවන් I have to rush off now කියලා. I have to rush off now. හැබැයි මතක තියාගන්න ඊටමත් හදිස්සි අවස්ථාවකදී එතනින් ඉවත් වෙන්න ඕනේ වුණාම හැර මේ I have to rush off now කියන එක වෘත්තිමය වශයෙන් යෙදෙන සාකච්ඡාවක් අතරතුර ඔයා පාවිච්චි කරන්න යන්න එපා. ඒ වගේ අවස්ථාවක අනිවාර්යෙන්ම ඔයා පාවිච්චි කරන්න ඕනේ අර මම කලින් කියලා දුන්න වාක්‍ය. It's been to pleasure talking to you. ඉතින් ඔන්න මේ වගේ පුංචි හරි ලස්සන ග්‍රැමර් කොටස් ඔයාලා කැමති නම් ඔයාලගේ පුංචි පොඩ්ඩටත් උගන්න ගන්න අපේ viral beats කියන පුංචි දරුවන් වෙනුවෙන්ම සැකසුණු අපේ YouTube channel එකෙන් ඔයාලගේ පොඩ්ඩන්ට පිළිවෙලට ලස්සනට ඉංග්‍රීසි කියලා දෙන්න. ඉතින් මේ වගේ අලුත් ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න අපිව තාමත් subscribe කරලා නැත්නම් අමතක නොකර අපිව subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්නත්.